ආයුබෝවන්. හරිතේ හරියටම ගෙන එන සියත ටීවී මධ්‍යහන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න. ප්‍රථමයෙන් සිරස්තල. පිළිකාකාරක සංගටක සහිත පොල්තෙල් ශ්‍රී ලංකාවට ගෙන්වීම පිළිබඳව විශේෂ පරීක්ෂණයක් පැවැත්විය යුතුයි. විපක්ෂයේ ඉල්ලයි. ශරීරයට අහිතකර මෙම පොල්තෙල් වෙළඳපොළට නිකුත් වී නැහැ. රජය අවධාරණය කරයි. ආණ්ඩුව සමග සිටියත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සුරකින්නවා. පක්ෂ මහලේකම් දයාසිරි කියයි. අන්තවාදී මත පැතිර වූ දෙදෙනෙක් TID අත්අඩංගුවට. සහරන්ගේ සමීපතමයකුත් ඒ අතර. දශක 7ක් වෙනස් නොවුණු රට අවුරුදු 5න් වෙනස් කරන්න අපි සූදානම්. ජනතා විමුක්ති පෙරමුණ කියයි. දෛනික අඩුම රෝගීන් වාර්තා වෙමින් තිබූ යාපනයේ දිස්ත්‍රික්කයෙන් ගත වූ පැය 24 තුල දිවයිනේ වැඩිම කොවිඩ් ආසාදිතින් වාර්තා වෙයි. දැන් දේශීය පුවත්. පාස්කු කොමිෂන් වාර්තාව පිළිබඳව පාර්ලිමේන්තු විවාදයේ තෙවන දිනය අදයි. මෙම වාර්තාව පිළිබඳව තවත් දින දෙකක අතිරේක කාලයක් ලබා දීමට තීරණය වී ඇති අතර ඒ අනුව අප්‍රේල් 5 සහ 7 වෙනි දෙදින තුල පාස්කු වාර්තාව පිළිබඳ විවාදය පැවැත්වෙනු ඇති. මේ අතර අද දින හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අදාළ වාර්තාව සහ පාස්කු ප්‍රහාරය පිළිබඳව පාර්ලිමේන්තුවේදී දීර්ඝ අදහස් දැක්වීමක් සිදු කළා. විඳිතයින්ට සාධාරණයක් කිටිය යුතුයි කියන ප්‍රධාන ප්‍රතිපත්තියේ සිට තමා මා එදත් ජනාධිපතිවරයා වශයෙන් කටයුතු කරන අවස්ථාවේ කටයුතු කළේ. ඒ වගේම අදත් හෙටත් ඒ ප්‍රතිපත්තිය තුලමයි කටයුතු කරන්නේ. අසරණ ජනතාව වෙනුවෙන් සාධාරණත්වය ඉටු කිරීම සඳහා ඕනෑම ආයතනයක් ගන්නා වූ සියලු ක්‍රියාමාර්ගවලට මගේ අපේ සම්පූර්ණ සහයෝගය තිබෙනවායි කියන එක ප්‍රකාශ කරන්නට ඕනේ. සමහර අය මට කිව්වා මේ විවාදයට සහභාගී වෙන්න එපා කියලා. නමුත් සමහර අය මට කිව්වා මේ විවාදයේදී කතා කරන්නම ඕනේ කියලා. මම දන්නවා මා පිළිබඳව ජනගත වෙලා තිබෙන මතය කුමක්ද කියලා. පාස්කු ප්‍රහාරය පිළිබඳව. ඒකට හේතුව තමයි ගරු කතානායකතුමනි පාස්කු ප්‍රහාරය සිදුවෙච්ච දවසට පසුවදා මගේම ආණ්ඩුවේ මමම පත් කරපු කැබිනට් ඇමතිවරයා දුවගෙන ගිහිල්ලා ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියලා කිව්වා මේක ජනාධිපතිවරයා මීට කලින් දැනගෙන තියෙනවා ජනාධිපතිවරයා මේකට සම්පූර්ණ වග කියන්න ඕනේ කියලා මගේම ඇමතිවරයෙක් ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියලා කිව්වා එදා මගේ ආණ්ඩුවේ ඇමතිවරු කීප දෙනෙක් මේ පිළිබඳව දැඩි ලෙස ජනතාව අතරට ප්‍රචාරය ඇරියා මේ කාරණාවම කලින් දැනගෙන තිබෙනවා ඒ දැනගෙන තියෙද්දි මග ඇරලා තියෙනවා මගේ වගකීම සහ යුතුයකම ඉෂ්ට වෙලා නැ කියන මතය ගොඩනැගුවා ඒ නිසා මගේම ආණ්ඩුවේ මගේම ඇමතිවරු කීප දෙනෙක් ඒ කරන ලද ප්‍රචාරය තමයි ජනගත වුනේ විශේෂයෙන්ම ජනතාව තුල වැරදි මතයක් තිබෙනවා මම සම්බන්ධයෙන් මේ ප්‍රහාරය සම්බන්ධයෙන් කරුණු දැනගෙන මම අවශ්‍ය ක්‍රියාමාර්ග ගත්තේ නැහැ කියලා මගේ දේශපාලන ජීවිතයේ දැන් අවුරුදු 53ක් වෙනවා අවුරුදු 53ක මගේ දේශපාලන ජීවිතයේ මහා මම බොහෝ අත්දැකීම් ලැබලා තියෙනවා. නිന്ദා, අපහාස, ගල්මුල්, විවේචන ඒ සියල්ල මම හොඳින් අත්විඳලා තියෙනවා. මගේ ජීවිතයේ ඊටාත්ම බරපතල මරණීය අවස්ථාවන් කීපයකට මම මුහුණ දීලා තිබෙනවා. නමුත් අපි දන්නවා මේ සමාජය තුළ ඇති වෙන තත්වයන් වලදී මූලික වශයෙන්ම බොරුව කියන එක දිගට කියන්න උනහම අපි ප්‍රධාන වශයෙන් වාමාංශික දේශපාලනයේ ගොබෙල්ස් ගැන අහලා තියෙනවා. ගොබෙල්ස් න්‍යාය තමයි සභානායකතුමනි බොරුව එක දිගට කියන්නේ කියලා ගොබෙල්ස් කියනවා. එතකොට ඒක ඇත්ත වෙනවයි කියලා. මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව තිබෙන තත්වයන් පිළිබඳව මා සම්බන්ධයෙන් තිබෙන ජනමතයත් මම කියන්නේ ඒක ගොබෙල්ස් න්‍යායට අනුව වෙච්ච දෙයක් කියලායි මම කියන්නේ. ශ්‍රී ලංකාව තුළ අන්තවාදී මතවාද පැතිරවීම හා ඊට අන්තර්ජාලය හරහා මුදල් එකතු කළ පුද්ගලින් දෙදෙනෙකු ත්‍රස්ත ක්‍රියා විමර්ශන ඒකකයේ විසින් අත්අඩංගුවටගෙන ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. යෙදින ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාෂයේ විසින් සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. එක්සැකකරුවෙකු අත්අඩංගුවටගෙන තිබෙන්නේ මාතලේ ප්‍රදේශයේදී. මේ පුද්ගලයා 2020 දෙසැම්බර් මාස 5 වෙනි දින එක්සත් අරාබි එමිරාජයේ සිට ශ්‍රී ලංකාවට පිටුවහල් කර එවා තිබෙන පුද්ගලයෙක්. මේ පුද්ගලයා එක්සත් අරාබි එමිරාජයෙන් පිටුවහල් කර තිබෙන්නේ ඉරාට සිට විවිධ අන්තවාදී ක්‍රියාකාරකම් සිදු කිරීම සම්බන්ධයෙන්. මේ පුද්ගලයා සම්බන්ධයෙන් විමර්ශනය කිරීමේදී අනාවරණය
වීති බෙන්නේ ඔහු මාතලේ ප්‍රදේශයේ පදිංචිව සිට එක්සත් අරාබි එමිර රාජ්‍යයට ගොස් එහිදී ශ්‍රී ලංකාව තුල අන්තවාදය සහ අන්තවාදී ක්‍රියා සම්බන්ධ ත්‍රස්තවාදය පැතිරවීමට මුදල් එකතු කරන ලද පුද්ගලයෙක් බවට අන්තර්ජාලය හරහා වහබ් මතවාදය සහ අන්තවාදී මතවාද ශ්‍රී ලංකාවේ විවිධ සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ විවිධ අනුගාමිකයින් වෙත ප්‍රචාරය කිරීමට අදාළවයි ඊට අමතරව මේ පුද්ගලයා එක්සත් අරාබි එමිර රාජ්‍යයේ සේවය කරන ශ්‍රී ලාංකිකයින්ගෙන් ශ්‍රී ලංකාව තුල අන්තවාදය පැතිරවීම සඳහා යම් යම් ක්‍රියාකාරකම් සිදු කිරීමට ආධාර මුදල් එකතු කර ඇති බවටද වාර්තා වී තිබෙනවා මීට අමතරව ඊයේ දින ත්‍රස්ත ක්‍රියා විමර්ශන කොට්ටාෂයේ විසින් කාතංකුඩි ප්‍රදේශයේදී තවත් පුද්ගලෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා ඔහු අත්අඩංගුවටගෙන තිබෙන්නේ මුහුණුපත සහ අනිකුත් සමාජ මාධ්‍ය ජාලා හරහා වහබ් මතවාදය අන්තවාදය සහ එමගින් ජනිත වන ත්‍රස්තවාදී ක්‍රියා සිදු කිරීමට යම් යම් පිරිස් පෙළඹවීම සම්බන්ධයෙන් මේ පුද්ගලයා අත්අඩංගුවටගෙන තිබෙනවා මොහු පාස්කු ප්‍රහාරයේ ප්‍රධාන අපරාධකරුවන සහරාන් හෂීම් සමග ළඟින් ඇසුරු කර පුද්ගලයෙකු බවටත් අනාවරණය වී තිබෙනවා එමෙන්ම ඔහු විසින් පවත්වන ලද විවිධ වැඩසටහන් වලට සහභාගී වූ පුද්ගලයෙකු බවටත් අනාවරණය වී තිබෙනවා මේ පුද්ගලින් දෙදෙනා සම්බන්ධයෙන් තවදුරටත් ත්‍රස්තක්‍රියා විමර්ශන කොට්ටාෂයේ පරීක්ෂණ පවත්වනවා ඇෆ්ලොටොක්සින් නැමැති පිළිකාකාරක සංඝටකයේ අඩංගු පොල් තෙල් වෙළඳපොළට නිකුත් වී ඇති බවත් ඒ හේතුවෙන් ජනතාවගේ ජීවිත දැඩි අවදානමකට ලක් වී ඇති බවටත් පසුගිය දිනවල පාර්ශ්ව රැසක් චෝදනා එල්ල කළා කෙසේ වෙතත් අද පාර්ලිමේන්තුවේදී රජයේ පාර්ශ්වයේ අවධාරණය කළේ මෙම අහිතකර පොල් තෙල් වෙළඳපොළට නිකුත් වී නොමැති බවයි අර කුප්‍රකට සීනි ව්‍යාපාරමට සම්බන්ධ විල්මා සමාගම විස වාම් ඔයිල් කන්ටේනර් 14ක් අද රටට මුදා හරලා තියෙනවා SLS එකේ අනුමැතිය අතුව රේගු අධ්‍යක්ෂකගේ ජෙනරාල්තුමා පැහැදිලිව ප්‍රකාශ කළා තියෙනවා මේ පොල් තෙල් තොගය නිදහස් නොකොට ගබඩාවල තබා තියෙනවායි කියලා පරිබොක් කටයුතු අධිකාරිය පිළිබඳ මේ පොල් තෙල් ගබඩා කළා තියෙන ගබඩා සීල් කරලා තියෙනවා පරිබොක් කටයුතු අධිකාරිය විසින් මේ තෙල් මනුෂ්‍ය පරිභෝජනයේ නුසුදුසුද කියලා නැවත පරීක්ෂා කිරීම සඳහා යවලා තිබෙනවා එතෙක් ඒ තෙල් වෙළඳපොළට නිකුත් කිරීම නතර කළා තිබෙනවා මේ ආනයනය කරන්න තියෙන තෙල් හා සම්බන්ධ ගණදෙනුවේදී සීනි ආනයනය කරන සමාගම් කිසිවක් සම්බන්ධ වෙලා නැහැ පිළිබඳ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවටත් සියම් පාර්ශ්වයක් විසින් අලුතෙන් හැදුන පරීක්ෂණයක් සඳහා ඉල්ලා තියෙනවා අපිත් පොලිස්පතිතුමා ඇතුළු අංශවලින් ඉල්ලා සිටිනවා හැකිතාක් ඉක්මනින් මෙවැනි දේ පිළිබඳ පරීක්ෂණ කඩිනම් කළා කවුරු වැරදි කර වුණත් අපේ රජයේ ප්‍රතිපත්තිය තමයි තරාතිරම නොබලා ඒ සඳහා අවශ්‍ය දඬුවම දෙන එක නිකන් අවලාද කියන්නේ නැතුව මේ දේශපාලන මතවාද ප්‍රචාරය කරන්නේ නැතුව අපි හැමතෙම වගකීමක් තියෙනවා. අනුස පරිභෝජනයෙන් නුසුදුසු දෙයක් මහා ජනතාවට ඉදිරිපත් කරනවා නම් ඒක වළක්වාලීම සඳහා මැදිහත් වීම අපේ වගකීමක්. කවුරු හරි ජාවාරම් කරුවෙක් හෝ වෙනත් පාර්ශ්වයක් විසින් වැරද්දක් කළා තියෙනවා නම් ඒ වැරද්ද නිවැරදි නොකර වැරද්ද වැරද්ද ලෙස දැකලා දඩුවම් කිරීම සඳහාත් අපි පෙනී සිටිනවා. ආවට ගියාට තොරතුරු කියන්නේ නැතුව ඇත්ත තොරතුරක් තියෙනවා නම් අපිට දැනුම් දෙන්න. ඒ තොරතුරු සඳහා මමත් ඕනෑම අවස්ථාවකදී පරීක්ෂණ කටයුත්තකට අවශ්‍ය සහාය ලබා දෙනවා මේ රහස් පොලිසියට ඇෆ්ලොටොක්සින් හොයන්න බෑ මේවා හොයන්න රජයේ විද්‍යාත්මක කොට ඉන්නකෝ රජයේ විද්‍යාත්මක ආයතන තියෙනවා ඔබතුමා මේ සාම්පල් රටට විදේශයෙන් ගෙනෙන පොල් තෙල් එළවලු තෙල් යනාදීයේ පිළිබඳ පූර්ණ පරීක්ෂණයක් කරලා ඒ පරීක්ෂණයේ ඇතුලේ මේ රසායන තියෙන ඒවා අඳුනගෙන ඒවා ගෙන්නපු අයට නීතිය ක්‍රියාත්මක කරන්න හිටපු ජනාධිපතිතුමා සෞඛ්‍ය ඇමති වෙලා ඉන්න කාලේ DCD පිළිබඳ මෙවැනි ප්‍රශ්නයක් මතු වුණාම අපි ITI එකෙන් ඒ පරීක්ෂණ කරලා එතුමා නියෝග කරලා ඒ සියලුම කිරි ඉවත් කළා වෙළඳපොළවල්. එහෙම නැතුව මේ ගුදම්වල රඳවා තබන්න මේ හමුදා නිලධාරීන් පත් කළා මේ තුමන්ලා දන්න පාරිභෝගික ආරක්ෂණයක් නැහැ. පොල් තෙල් තොග විනාශ කරන්න හෝ ප්‍රතිආපනයනය කරලා කොහෙර රටකට යන්නේ? ඒ ගිල්ල කාට හරි මිනිහෙකුට හානියක් වෙන්නේ. ඒ වගේම මේ පිටිබඳ දැඩිය නීතිය ක්‍රියාත්මක කරන්න කියලා මම ඔබතුමාගෙන් ඉල්ලනවා ප්‍රමිති කාර්යාංශයේ පිටිබඳ මොනව විශ්වාසයක්වත් දැන් ඇති වෙලා නැහැ. දැනටම ඊයේ වන විට මේ සාම්පල් යවලා තියෙන්නේ ITI ආයතනයේ. මේ පිළිබඳ පරීක්ෂණ කිරීම සඳහා අපක්ෂපාතී ප්‍රබුද්ධ ආයතනයක් තියෙනවා පරීක්ෂකයන්ගේ. මාධ්‍ය තුලත් ඒ වගේ අපිට තියෙන තොරතුරු අනුව ප්‍රමිති ආයතනයේ සභාපතිතුමාගේ නිර්දේශය ලැබුණාට පස්සේ රේගු අධ්‍යක්ෂක ජෙනරාල්වරයා මේව නිදහස් කරා කියලා. එහෙම තමයි පැහැදිලිම මේ ලැබිලා තියෙන තොරතුරු. රේගු අධ්‍යක්ෂක ජෙනරාල්තුමා
මාර්තු මාසේ 4 වෙනිදා මේ සම්පූර්ණ පොල් තෙල් තොගයේ නැවත වතාවක් ප්‍රතිඅපනයනය කරන්න කියලා. සාමාන්‍යයෙන් මතය තමයි ගරු කථානායකතුමනි ඇප්ලටොක්සින් කියන එක රිෆයින් කරපුවාම ඉවත් වෙනවයි කියන කාරණාව. නමුත් මේ ගෙනල්ලා තියෙන පොල් තෙල් තොගයේ තුල විශාල ප්‍රතිශතයක් ඇප්ලටොක්සින් තියෙන නිසා සම්පූර්ණයෙන්ම රිෆයින් කරලා පිරිපහදු කළත් ඒක යන්නේ නැති නිසා මාර්තු මාසේ 4 වෙනිදා නැවත වතාවක් ඒක ප්‍රතිඅපනයනය කරන්න කියලා රේගු අධ්‍යක්ෂ ජෙනරාල්වරයා යවලා තිනවා. කිසිම එකක් එළියට ගිහිල්ලා නැහැ. පොල් තෙල් වලත් ක්‍රූඩ් ඔයිල් එහෙම නැත්නම් පිරිපහදු නොකරපු පොල් තෙල් ගේන එක සම්පූර්ණයෙන්ම නවත්තන්න කියන කාරණාව තුල අපි ඉන්නවා. රජයේ හැටියට වගකීමෙන් කියනවා කිසිම විදියකින් මේක එළියට ගිහිල්ලා නැහැ. මෙතුමාලා කියනවා එළියට ගියේ නැහැ කියලා. මෙතන ප්‍රශ්නේ මේ පොල් තෙල් කියලා පාවිච්චි කරනකත් වැරදි. අපේ පොල් තෙල් නිෂ්පාදනය රොයල් තෙල් කර්මාන්තයත් මේකෙන් කඩා වෙනවා. මිනිස්සු බය වෙනවා. ඊට පස්සේ පොල් තෙල් පාවිච්චි කරනවා. මේ ක්‍රූඩ් ඔයිල් ඊට පස්සේ පාම් ඔයිල් මේක කලවම් කරලා මේ මහා ජාවාරමක් විතර වෙන්න කරු කතා නැහැ. මේකෙන් අපේ පොල් තෙල් කර්මාන්තයත් කඩා වෙනවා. පොල් කර්මාන්තයත් කඩා වෙනවා. මේක එළියට ගියේ නැහැ කියනවා. එක කට්ටියක් පත්තරේ එළියට ගිහලා කියනවා. ඒක පැහැදිලිව ඔබතුමාලා මේ සම්බන්ධව පරීක්ෂණයක් පවත්වලා මේ අයට දඬුවම් ලබා දෙන්න. මේ ගෙනල්ලා තියෙන සමාගම් දෙකේ පොල් තෙල් බිඳක්වත් එළියට ගිහිල්ලා නැහැ. වගකීමෙන් කියනවා අපි ඒක ප්‍රතිඅපනයනය කරනවා. අපි දිගින් දිගටම මේක නියාමනය කිරීම සිද්ධ කරනවා. පළවෙනි වතාවට අපේ රජය තමයි පාම් ක්‍රූඩ් ඔයිල් කියන එක සම්පූර්ණයෙන්ම තහනම් කළා අපේ රජය ආවට පස්සේ. ඊළඟට දැන් තියෙන ප්‍රශ්නේ තමයි දේශීය පරිභෝජනයට අවශ්‍ය කරන පොල් තෙල් ප්‍රමාණය අපිට නිෂ්පාදනය කරගන්න බැරි වෙලා තියෙන නිසා කෙටි කාලීනව පිරිසිදුවට පොල් තෙල් ගේන එක විතරයි අපි අවසර දීලා තියෙන්නේ. ආණ්ඩුව සමග ඉදිරියට යාමේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අගතිගාමී වන කිසිදු තීරණයක් නොගන්නා බව එම පක්ෂයේ මහලේකම් රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතා පවසනවා. ඒ ඊයේ පැවති පක්ෂ රැස්වීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මධ්‍යම කරක සභාව ඊයේ පසුරුවේ පක්ෂ මූලස්ථානයේදී රැස් වුණා. ඒ එම පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් විශේෂයෙන්ම මනාප ක්‍රමය පිළිබඳව අපි මුලින්දලම අපි තිබුණ ප්‍රශ්නයක් ප්‍රදේශයට නැත්තම් කොට්ටාසිර වක් කියන මන්ත්‍රීවරයෙක් අපි පහුගිය පළාත් පාලන මැතිවරණය ඉදිරිපත් කරා. පාර්ලිමේන්තු මැතිවරණයත් ඒ අපි කළ යුතුයි කියන මතයේ ඉන්නේ. තවමත් අවසන් තීන්දුවකට ඇවිල්ලා නැහැ. නමුත් ලබන සතියේ මම හිතන්නේ කැබිනට් මණ්ඩලයෙන් යෝජනාව අනුමත කරයින් පස්සේ 30 වෙනිදා අපි තවදුරටත් සාකච්ඡා කරලා තීන්දුවක් ගන්න බලාපොරොත්තු වෙනවා. මොකද්ද අපේ ඉදිරි ක්‍රියාමාර්ගය කියලා. මැතිවරණයකට ඉල්ලීමේදී අපි බලනවා පක්ෂයේ විදියට පක්ෂයේ ශක්තිය ආරක්ෂා කරගන්න පුළුවන් වෙන වැඩ පිළිවෙලකට ඉදිරියට යන්න. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දිගටම ඉන්න මැතිවරණ ක්‍රමයේ මනාප වලින් බැහැර වෙන්න ඕනේ කියන ස්ථාවරයනේ. ඒ කියන්නේ සියලුම මැතිවරණ මනාප ක්‍රම වලින් බැහැර වෙලා කොට්ටාෂයට වල් කියන මන්ත්‍රීවරයෙක් පත්ව යුතුයි කියන ස්ථාවරයේ තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉන්නේ. අදත් ඉන්නේ ඒ ස්ථාවරේ. පළාත් සභා මැතිවරණය පිළිබඳ දැනට අපේ පක්ෂයේ මේ වෙනකොට ඉදිරිපත් වීමට කැමැති වන අපේක්ෂකීන්ගේ වෘත්තිකයන්ගේ නාම යෝජනා ලබා ගැනීමෙන් තිබෙනවා. මේ ලබන මාසයේ 15 වෙනිදා දක්වා ඒ කාලය දික් කළා තියෙනවා. ඊට පස්සේ පළාත් සභා මැතිවරණ පවත්වන්නේ කොයි ආකාරයෙන්ද මොන ආකාරයෙන්ද කියන කාරණා අපි දන්නේ ඊට අනුරූපව ඊට පස්සේ පක්ෂ මධ්‍යම කාර සභාව සහ පක්ෂයේ විධායක සභාව රැස් වෙලා කටයුතු කරන ආකාරය තීරණය කරනු ලබනවා. චෝදනාව ගොඩයි මේ ආණ්ඩුවට පරිසරය ගැන. ආ පරිසරය ගැන අහන්න. නෑ ඒක තමයි කැලෑ විනාශ කරනවා. මෙන්න කපාගෙන කපාගෙන සිංහ රාජ කපනවා. අනිවාර්ය කපනවා හැම පැත්තෙම. මේ ආණ්ඩුව යටතේ මහා විශාල පරිසර හානියක් වෙනවා කියලා මම පිළිගන්නේ නැහැ. යම් ප්‍රමාණයක් වෙලා තියෙනවා. මේ ආණ්ඩුවේ ගස් කපව කට්ටි ඉන්නෝ මේ හිරගෙදර තමයි වැඩි ප්‍රමාණයක් ඉන්නේ රිමාන්ඩ් එකේ. උසාවි වෙලයි තමයි ඒගොල්ලෝ ඉන්නේ. ඒක තමයි වෙනස මේ ආණ්ඩුවේ. ගෝඩාවය ජනාධිපති උනාට පස්සේ ගස් කැපුවේ පහුගිය ආණ්ඩුව කට්ටි කියලාද? නෑ නෑ. මම කිව්වේ පහුගිය කාලේ සමහරලාට ගස් කපපු අයයි වන විනාශ කරපු අයයි සමහරු පාර්ලිමේන්තුවේ ඉන්නවා සමහරු ඒගොල්ල නිදැල්ල ඉන්නවා. නමුත් මේ ආණ්ඩුව කාලය ඇතුළත ගස් කපපු අයයි පරිසර විනාශය කරපු අයයි වැඩි ප්‍රමාණයක් ඉන්නේ. උසාවි ගානේ අද යන්නේ ප්‍රාස සභා මන්ත්‍රීවරු වෙන්න පුළුවන්. මේවා කරපු හැමෝටම රාජකාරී ක්‍රියාත්මක කළා තියෙනවා. මෙරට සංවර්ධනය කරා ගෙන යා හැකි නිසි නායකත්වයේ ලබා දීමේ හැකියාව හා ශක්තිය ජනතා විමුක්ති පෙරමුණට පවතින බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ නාවල කොස්සත්ත ප්‍රදේශයේ පැවති සම්මන්ත්‍රණයකට එක්වෙමින්. මෙරට හදන්න ඕනි කරන භෞතික සම්පත් අපිට තියෙනවා. මෙරට හදන්න ඕනි කරන මානව සම්පත් අපිට ඉන්නවා. මොකද අඩු එකම එක දෙයයි. මේ දෙක එකට එකතු කරලා මෙහෙවන්න පුළුවන් දුර්දක්නා දැක්මකින් යුක්ත සැලස්මක් සහිත දේශපාලන නායකත්වයක් පාලන බලින්නේ.
ඉතිහාසයේ පරාක්‍රම සමුද්‍රය හැදුවනම් තිසාවව කලාවව හැදුවනම් සාලෙන් රට ස්වම්පෝෂිත කරන්න අපේ මුතුන් මිත්තු සමත් වුණා නම් සීගිරි මහා ගල් පර්වතයේ මුදුනට ගෞරවණ කුසට වතුර ටික ගෙනියන්න පුළුවන් තාක්ෂණයක් අපිට තිබුණා නම් ඇයි අපිට මේ රට හදන්න බැරි මොකද්ද හේතුව දේශපාලන නායකත්වයේ හරියට නැතිකම ඒ දේශපාලන නායකත්වය අපි හරියට තෝරගන්නවා නම් මේ රට හදන එක මහ ලොකු කච්චක් නෙමෙයි අවුරුදු 73ක් 30 හදන්න බැරි වෙච්ච රට අවුරුදු 5න් 10න් හදලා වෙනස් කරන්න පුළුවන් ශක්තියක් කැපවීමක් ධෛර්යයක් මේ ජනතා විමුක්ති පෙරමුණේ අපේ නායකත්වයට තියෙනවා අවශ්‍ය කරන්නේ ඒ සඳහා වෙච්ච දේශපාලන බලය COVID-19 වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ සමස්ත මරණ සංඛ්‍යාව 557 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර ඊයේ දින මෙරටින් වාර්තා වූ COVID ආසාදිතින් අතුරින් වැඩිම සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ යාපනය දිස්ත්‍රික්කයෙන් වන බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළේ. COVID-19 වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ තවත් මරණ තුනක් පිළිබඳව ඊයේ රාත්‍රියේදී වාර්තා වීමත් සමග මෙරට සමස්ත COVID මරණ සංඛ්‍යාව 557 දක්වා ඉහළ ගොස් තිබෙනවා. COVID වෛරසය ආසාදනය වූ නව රෝගීන් 271 දෙනෙකු පිළිබඳවද ඊයේ දින තහවුරු වුණා. ඉන් වැඩිම ආසාදිතින් සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ යාපනය දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 77ක්. කොළඹ දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 64ක්, ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 27ක් වාර්තා වී ඇති අතර ඉතිරි ආසාදිතින් දිවයිනේ සෙසු දිස්ත්‍රික්කවලින් වාර්තා වී ඇති බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළේ. ඒ අනුව මෙරට සමස්ත COVID රෝගීන්ගේ සංඛ්‍යාව 91289 දක්වා ඉහළ ගොස් ඇති අතර සමස්ත ආසාදිතින් අතුරින් සුවය ලැබූ පුද්ගලින්ගේ සංඛ්‍යාව 87881ක්. ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් මාත්‍රා අනිකුත් රටවලවලට පෙර යුරෝපා සංගමයේ වෙත ලබා දීම සඳහා මූලිකත්වයේ ලබා දිය යුතු බව යුරෝපා සංගමයේ සභාපතිනි අර්සලා වොන් ලියොන් පවසනවා. ඊයේ දින පැවති යුරෝපා සංගම් නායකින් එන්නත් සැපීම පිළිබඳ සාකච්ඡාවකදී ඇය මේ බව ප්‍රකාශ කර ඇත්තේ. මේ අතර COVID-19 එන්නත් කරන වැඩසටහනේදී තම රජය අසාර්ථක වූ බව ප්‍රංශ ජනාධිපති එමානුවෙල් මැක්‍රොන් පිළිගෙන තිබෙනවා. එරට මාධ්‍ය අමාත්‍යමින් ප්‍රංශ ජනාධිපතිවරයා ප්‍රකාශ කර ඇත්තේ එන්නත් මිලදී ගැනීමට හා එන්නත් කරන වැඩසටහන ආරම්භ කිරීමට තම රජය ප්‍රමාද වූ බවයි. ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත හරහා ලේ කැටි ගැසීම පිළිබඳ පුවත් වාර්තා වීමත් සමග යුරෝපා සංගමයේ රටවල් කිහිපයක් එම එන්නත තාවකාලිකව නවතා දැමීමට පසුගියදා කටයුතු කළා. Pfizer Inc. BioNTech යන සමාගම් වයස අවුරුදු 12ට අඩු ළමුන් සඳහා ඔවුන්ගේ COVID-19 එන්නත පරීක්ෂා කිරීම ආරම්භ කර තිබෙනවා. මුල් අවධියේ පළමු ස්වේච්ඡා පරීක්ෂා කිරීම සඳහා ඔවුන්ගේ පළමු එන්නත් ලබා දුන් බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. සෑම දිස්ත්‍රික්කයකටම සූර්ය බලයෙන් විදුලිය ලබා දීමේ ව්‍යාපෘතිය ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට පියවර ගන්නා බව අමාත්‍ය ඩලස් අලහපෙම මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මේ වෙනකොට එක්කෝ වහලවල් මත කොළඹ මත මේ සියලුම මේ මුළු ඉතිහාසෙම අවුරුදු 10කට ඒක නැෂනල් ග්‍රිඩ් එකට සම්බන්ධ වෙච්ච දවසින් අවුරුදු 10ක් එහෙම නැත්නම් අවුරුදු 19ක ඉතිහාසයේ සෝලා වලින් බලශක්තිය එකතු වෙලා තියෙන්නේ අපේ පද්ධතියට මෙගාවොට් 417ක් පමණ. මේ ව්‍යාපෘතිය ඇතුලේ ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම අවම වශයෙන් ඒරියා එකට අවම වශයෙන් 20ක් දෙනවා. ඒතර මේක හැම මාස 4කට සැරයක්ම 800 බැගින් එළියට එනවා. ලංකාවේ සූර්ය බලයෙන් විදුලිය ජනනය කිරීමේ ඉතිහාසයේ එතෙක් මෙතෙක් එකතු වෙච්ච වගේ දෙගුණයකට ආසන්න ප්‍රමාණයක් මේ ව්‍යාපෘතියෙන් විතරක් එකතු වෙනවා. ඉතින් ඔබට තේරුම් ගන්න මේක මොනතරම් දැවැන්ත පීමක්ද අපි පණින්නේ කියලා මේ කාරණාවෙදී. ඒ නිසා මේක අපි දැයම එළිය කරන ගමට බලාගාරයක් කියන වැඩසටහන දැයම එළිය කළා ගමට බලය දෙන දැවැන්තම ඉතිහාසයේ නිර්මාණය වෙච්ච ව්‍යාපෘතියක් අපි බලාපොරොත්තු වුණා. ඒ කියන්නේ ගමට බලාගාර 7000ක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා 2021 22 23 කියන අවුරුදු තුන තුළ. එතනදී පළවෙනි වැඩසටහන විදියට පළවෙනි අදියර විදියට තමයි අද අපි බලාගාර 880ක් සඳහා ටෙන්ඩර් කැඳවලා තියෙන්නේ. ඒ අනුව මම හිතන්නේ මේක අවසාන වෙනකොට මෙගාවට 700ක් ජාතික විදුලි බල පද්ද එකතු කරන්න. එහෙමනම් එක ව්‍යාපෘතියක් හරහා පමණක් අවුරුදු 3ක් තුළ අපි සැලසුම් කරනවා අවුරුදු 10කට 15කට 20කට එකතු කරපු ප්‍රමාණයට වඩා දෙගුණයක් ජාතික විදුලි බල පද්දට එකතු කරන්න. මධ්‍යහන පුවත් විකාශය අවසන්. යලිත් හමුමු සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.